ආයුබෝවන් මගේ Jubilant Arts YouTube නාලිකාවට ඔබව ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. මම භක්ති පණ්ඩිතරත්න. Jubilant Arts YouTube channel එකට ඔබ subscribe වෙලා නැතිනම් subscribe වෙන්න සුදුසුම වෙලාවයි මේ. subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුව නාද කරන්නම අවශ්‍යයි. එතකොට අලුතින් අප්ලෝඩ් වෙන art demonstrations, art tutorials සියල්ලම එකක්වත් මිස් වෙන්නේ නැතිව ඔයගලන්ට ඒ ගැන දැනුම් දීමක් කරනවා. නැතිනම් සමහර වෙලාවට subscribe වුණත් අලුත් වීඩියෝස් අප්ලෝඩ් වුණ ගමන්ම ඔයාලව ඒ ගැන දැනුම් දීමක් වෙන්නේ නැහැ. ඉතින් ඒක ඊටාම වැදගත් දෙයක්.
මේ කලාත්මක නිර්මාණ ඔබ රස විඳින්න ඇති කියලා මම හිතනවා. ඔබේ ඇගයීම් ඒ වගේම ඕගොල්ලන්ගේ ඉල්ලීම් සියල්ලම මේ channel එක ඉදිරියට හොඳින් කරගෙන යන්න මට ඊටාම වැදගත්. මේ ලබාගත් වින්දනය ඕගොල්ලන් ෂෙයා කරන්නත්, ලයික් කරන්නත් අමතක කරන්න එපා. මම ඊටාමත්ම අගය කරනවා ඔබ කරන නිර්මාණ ප්‍රතිනිර්මාණ මගේ Facebook page එකට අප්ලෝඩ් කරන එක ගැන. ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන විවිධ නිර්මාණ සමග ඔබව නිරන්තරයෙන්ම හමු වෙන්න මම පෙරමග බලාගෙන ඉන්නවා. බොහොම ස්තුතියි ඔබගෙන් ලැබෙන මේ අනගි සහායට. සුබ දවසක්.